කොහමද කට්ටියටම අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් මේ වීඩියෝ එකේදී කතා කරන්න යන්නේ අපි ළඟ තියෙන බෞත් එක එහෙම නැත්නම් සෝල්ඩරින් අයන් එක පිච්චුනාට පස්සේ වැඩ කරන්නේ නැතිව ගියාට පස්සේ මේක විසික් කරලා අලුතෙන් සෝල්ඩරින් අයන් එකක් ගන්න කලින් මේක ඉතාමත් පහසුවෙන් අපිට අලුත් වැඩියා කරගැනීමේ හැකියාව තියෙනවාද කියලා ඉතාමත් සරලව පරීක්ෂා කරගන්නේ කොහොමද කියලා. අනිවාර්යෙන්ම ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වෙයි. මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණොත් ඔයාලගේ යාළුවන්ට නරඹන්න පුළුවන් විදිහට සෝෂල් මීඩියාස් වලට ෂෙයා කරගන්න අමතක කරන්න එපා. එහෙමනම් අපි ඉක්මනටම යමු වීඩියෝ එකට. අනිත් වීඩියෝස් වලදී වගේ මතක් කරන්න ඔයා තාමත් අපේ channel එකට subscribe කරලා නැත්නම් අපිව subscribe කරන්න, අපේ Instagram Facebook follow කරන්න. ඒ වගේම ඔයාලට මේ වීඩියෝ එක ගැන තියෙන අදහස්, ඔයාලට මේ වීඩියෝ එක ගැන තියෙන ප්‍රශ්න මේ හැම දෙයක්ම පහලින් කමෙන්ට් කරගෙන යන්නත් අමතක කරන්න එපා. ඒ මතක් කිරීමත් සමගින් වීඩියෝ එක නරඹන්න ආරාධනා කරනවා. මේ Funky Gadgets YouTube channel එක. ඉතින් මෙන්න තියෙනවා මගේ සෝල්ඩරින් අයන් එක. මේක එකපාරටම වැඩ කරන්නේ නැතුව ගියා. ඒක නිසා මට හිතුණා මේ වගේ වීඩියෝ එකක් අරගෙන ආවොත් ඔයාලටත් වැදගත් වෙයි කියලා. ඉතින් මේකේ අවුල තියෙන්නේ කොතනද කියලා දැනගන්න අපි ඉස්සෙල්ලම මේ සෝල්ඩරින් අයන් එක ගලවගෙන ඉන්න ඕනි. හැබැයි ඔයාලා මතක තියාගන්න මේක ගලවලා බලන්න කලින් ඔයාලා මේක හැමදාම ප්ලග් කරන ප්ලග් පොයින්ට් එකකට නැතුව වෙන ප්ලග් පොයින්ට් එකකට ප්ලග් කරලා බලන්න. මොකද ඒකේ අවුලක් නිසාත් මේක වැඩ කරන්නේ නැති වෙන්න පුළුවන් නිසා. ඉතින් මම නම් එහෙම කරලා බැලුවා මට ඒක හරි ගියේ නෑ. ඒ කියන්නේ අනිවාර්යෙන්ම මේ බෞත් එකේ සෝල්ඩරින් අයන් එකේ මොකක් හරි අවුලක් තියෙනවා කියන එක. ඉතින් සෝල්ඩරින් අයන් එකෙන් අයන් එකට මේක ගලවන විදිය වෙනස් වෙනවා. උදාහරණයකට ඔයාලා මේ වගේ ඩීසෝල්ඩරින් අයන් එකක් නම් පාවිච්චි කරන්නේ මේකේ පළු දෙක විවෘත කරගන්න තියෙන්නේ ඇණයක් කරකවනවා වගේ කරකවලා. මේ වගේ සෝල්ඩරින් අයන්ස් වල අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට එක ඇණයක් තියෙනවා වයර් එකත් එක්කම සේරම දේවල් ටික එක පැත්තකට අරගන්න පුළුවන් විදිහට. ඉතින් මම ගාව තියෙන සෝල්ඩරින් අයන් එකේ නම් මේ එක විදිහක්වත් නෙමෙයි තියෙන්නේ ඇණ තුනක් තියෙනවා. අපි එහෙනම් ඉස්සෙල්ලාම මේ ඇණ තුන අයින් කරගෙන මේකේ පළු දෙක ඉවත් කරගමු. දැන් මම සෝල්ඩරින් අයන් එක ගලව ගත්තා. ඔයාලට බලා ගන්න පුළුවන් ප්ලග් එකේ ඉඳන් එන වයර් එක මෙතනින් ජොයින් කරලා තියෙනවා. ඊළඟට මේ ජොයින් කරපු වයර් එක මෙතන තියෙන බටේ ඇතුලෙන් යනවා ඉලමන්ට් එකට. ඒ කියන්නේ මේ සෝල්ඩරින් අයන් එකේ ඉඳන් ප්ලග් එකට යන වයර් එක සවුත් වෙලා තිබුණත් මේක වැඩ කරන්නේ නැති වෙනවා. ඉතින් අපි ඉස්සෙල්ලාම දැනගන්න ඕනි මේ වයර් එක තාමත් හොඳ තත්ත්වයේ තියෙනවද කියන එක. ඒක ඊටමත් සරල දෙයක්. ඒකට අපි මෙතන තියෙන ජොයින්ට් එක ආරක්ෂා වෙන විදිහට දාගෙන තියෙන ඉන්සුලේෂන් ටියුබ් එක අයින් කරගන්න ඕනි. හරි දැන් මම ඉන්සුලේෂන් ටියුබ් එක අයින් කරගෙන තියෙන්නේ. එතකොට අපිට මේ විදිහට බලා ගන්න පුළුවන් ප්ලග් එකේ ඉඳගෙන වයර් එක කම්බියකට ජොයින් කරලා තියෙනවා. ඒ වගේම අපිට තව බලා ගන්න පුළුවන් මේ කම්බිය ඉන්සුලේෂන් හීට් ටියුබ් එකක් කරහා මෙතන තියෙන බටේ ඇතුළට යනවා. ඉතින් ඔයාලා මෙතනදී මතක තියාගන්න ඕනි වැදගත් දෙයක් තියෙනවා. මේ කම්බිය කෙලින්ම ඉලමන්ට් එකට යන්නේ. ඉතින් මේ කම්බිය ඉලමන්ට් එක ළඟට යනකම්ම වටේ තහඩුවේ ගෑවෙන්නේ නැතුව ආරක්ෂා කරගන්න ඕන නිසා තමයි මේ විදිහට ඉන්සුලේෂන් ටියුබ්ස් පාවිච්චි කරලා තියෙන්නේ. ඉතින් ඔයාලා මේ සෝල්ඩරින් අයන් එක ආයෙත් හයි කරනකොට මේ ඉන්සුලේෂන් ටියුබ් එක තියනවට වැඩිය ටිකක් එළියට ඇදුනොත් මේක ඇතුලෙන් යන කම්බිය වටේ තියෙන තහඩුවට හිටලා අපිට මේ සෝල්ඩරින් අයන් එකෙන් කරන්ට් එක වදින්න පුළුවන්. ඉතින් ඒ නිසා ඔයාලා හොඳට මතක තියාගන්න ඕනි දෙයක් තමයි මේ සෝල්ඩරින් අයන් එක ආයෙත් හයි කරනකොට මේ ඉන්සුලේෂන් ටියුබ් එක හොඳට ඇතුලට ගිහින් තියනවාද කියලා බලන්න. ඉතින් ඊළඟට අපිට තියෙන මේ සෝල්ඩරින් අයන් එකේ පවර් කේබල් එක වැඩද කියලා බලා ගන්න එක. ඒක කරගන්න අපිට ගොඩක්ම ලේසි වෙනවා. මල්ටිමීටර් එකක් තියෙනවා නම්. ඒ නිසා අපි ඉස්සෙල්ලාම බලමු කොහොමද මල්ටිමීටර් එකක් පාවිච්චි කරලා මේකේ පවර් කේබල් එක හොඳ තත්ත්වයේ තියනවාද කියලා පරීක්ෂා කරගන්න කියලා. ඊළඟට අපි බලමු මල්ටිමීටර් එකක් නැතුව වුණත් මේකේ පවර් කේබල් එක පරීක්ෂා කරගන්නේ කොහොමද කියලා. ඒකට මම ඉස්සෙල්ලාම මල්ටිමීටර් එක බසර් මොඩ් එකට එහෙම නැත්නම් කන්ටිනියුටි මොඩ් එකට දාගන්නවා. හරි මේ තියෙන්නේ මල්ටිමීටර් එකේ වයර්ස් දෙක. ඉතින් අපි මේ මල්ටිමීටර් එකේ ටිප්ස් දෙක කනෙක්ට් කරගන්නකොට මල්ටිමීටර් එකෙන් බීප් සවුන්ඩ් එකක් එන්න ඕනි. හරි මල්ටිමීටර් එකෙන් බීප් සවුන්ඩ් එකක් එනවා. ඊළඟට මම මේ ටිප්ස් දෙකෙන් එක ටිප් එකක් තියාගන්නවා අපේ ප්ලග් එකට. අනිත් ටිප් එක අපි මෙතන තියෙන වයර් එකට තියලා බලන්න ඕනි. එක වයර් එකකට තිබ්බා වැඩ කළේ නෑ. අපි අනිත් වයර් එකට තියලා බලමු. හරි එතකොට බීප් සවුන්ඩ් එක ආවා. මම මේ ප්ලග් එකේ අනිත් පැත්තටත් මල්ටිමීටර් එකේ ටිප් එක තියාගෙන අනිත් වයර් එකත් චෙක් කරගෙන බලන්නම්. ඉතින් මෙතනදිත් අපිට බලා ගන්න පුළුවන් මල්ටිමීටර් එකේ බීප් සවුන්ඩ් එක ආවා. ඒ කියන්නේ මේ පවර් කේබල් එකේ කිසිම අවුලක් නැහැ. හොඳ තත්ත්වයේ තියෙනවා කියන එක. දැන් අපිට දැනගන්න පුළුවන් අනිවාර්යෙන්ම මේ සෝල්ඩරින් අයන් එකේ ඉලමන්ට් එකේ තමයි ප්‍රශ්නේ තියෙන්නේ කියලා. ඒ කියන්නේ දැන් ඔයාලට අලුතෙන් සෝල්ඩරින් අයන් එකක් ගන්න වෙනවා. එහෙම නැත්නම් මේකේ ඉලමන්ට් එක රීප්ලේස් කරන්න වෙනවා. මේ සෝල්ඩරින් අයන් එකේම ඉලමන්ට් එක රීප්ලේස් කරගන්නේ කොහොමද කියලා අපි ඉදිරි වීඩියෝ එකකින් බලමු. හරි මම ඊළඟට ඔයාලට කියවනේ මල්ටිමීටර් එකක් නැතුවත් මේකේ පවර් කේබල් එක චෙක් කරගන්නේ කොහොමද කියලා පෙන්නනවා කියලා. ඉතින් ඒක ඉතාමත් සරල දෙයක්. ඒකට කරන්න තියෙන්නේ දැන් ඔයාලට මේ පේන ඉමේජ් එකේ තියෙන විදිහට පවර් කේබල් එකේ වයර්ස් දෙක ෂෝට් කරලා ඊළඟට ප්ලග් එක හරහා LED එකක් දැල්වගෙන බලන්න මේ LED එක එතකොට පත්තු වෙනවද කියලා. එතකොට LED එක දැල් වෙනවා නම් අනිවාර්යෙන්ම මේ පවර් කේබල් එක වැඩ කරනවා. ඉතින් අපිට මේ විදිහට දැනගන්න පුළුවන් මේ පවර් කේබල් එක වැඩ කරනවද කියලා. එහෙමනම් අදත් වීඩියෝ එකෙන් සමුගන්න වෙලාව ඇවිල්ලා තියෙන්නේ. මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා. මතක් කරනවා අපේ channel එකට තාමත් subscribe වෙලා නැත්නම් subscribe වෙන්න කියලා. එහෙමනම් මේ වගේ අලුත්ම වීඩියෝ එකකින් ළඟදිම හමු වෙන බලාපොරොත්තු වෙමි. මේ වීඩියෝ එකෙන් අදට අපි සමුගන්නවා මේ Funky Gadgets YouTube channel එක.